හායි යාළුවනේ, කොහොමද ඉතින් ඔයාලට? ඔයාලව සාදරයෙන් පිළිගන්නවා SL Universal Electrical and Technology කියන YouTube channel එකට. ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන ඔයාලට කොහොමද හරියටම Gmail account එකක් ක්‍රියේට් කරගන්නේ කියලා 2026 ගැලපෙන විදිහට හරියටම Gmail account එකක් කොහොමද ෆෝන් එකෙන්ම ක්‍රියේට් කරගන්නේ කියලා. ඒ වගේම තමයි යාළුවනේ ඔයාලා YouTube account එකක් හදන්න බලාපොරොත්තු වෙන ඉන්නවා නම් ඔයාලට අනිවාර්යෙන් මේ වීඩියෝ එක වැදගත් වෙනවා. මොකද අනිවාර්යෙන් Gmail account එකක් තියෙන්න ඕන YouTube account එකක් ක්‍රියේට් කරනකොට. හරි යාළුවනේ, නම් අපේ YouTube channel එක අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එකත් click කරන්න. ඒ වගේම තමයි තව කෙනෙක්ට වැදගත් වෙනවා කියලා හිතනවා නම් අනිවාර්යෙන් වීඩියෝ එක share කරලා like කරලා අනිවාර්යෙන් එකතු වෙන්න යාළුවනේ. හරි යාළුවනේ, ඔයාලා මුලින්ම ඔයාලගේ ෆෝන් එකේ තියෙන Gmail app එකට යන්න මේ විදිහට. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට Gmail app එකට ඔයාලා log වෙන්න. ලොග් වුණාට පස්සේ ඔයාලට උඩින් බලා ගන්න පුළුවන් ඔයාලගේ Gmail account එකට තියෙන මේ විදිහට icon එකක් ඇති. මේ උඩම තියෙන icon එක උඩ ඔයාලා ක්ලික් කරන්න යාළුවනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා මෙච්චර කල් ඔයාලා ක්‍රියේට් කරලා තියෙන Gmail account එක. හරි යාළුවනේ, දැන් ඔයාලට බලා ගන්න පුළුවන් යටින් තියෙන add another account කියලා එතන ක්ලික් කරන්න. හරි යාළුවනේ, ඒ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ විදිහට ඉන්ටර්ෆේස් එක බලාගත්තා. මෙතන උඩම තියෙනවා Google කියලා එතන ක්ලික් කරන්න ඔයාලා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ විදිහට ඔයාලගේ ෆින්ගර් ප්‍රින්ට් හරි නැත්නම් ඔයාලගේ තියලා තියෙන පැටර්න් හරි පින් අංකය හරි දීලා මෙතනින් ඉස්සරහට යන්න. හරි යාළුවනේ, ඔයාලට දැන් මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පුළුවන් මෙතනින් මේ විදිහට ලොග් වුණාට පස්සේ ඔයාලව තව ඉන්ටර්ෆේස් එකකට ලොග් වෙන මේ විදිහට. හරි යාළුවනේ, මේ විදිහට ඔයාලා ලොග් වුණාට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මෙතන create account කියන තැන ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට තව ඔප්ෂන් දෙකක් බලාගත්ත හැකි. එතන ඔයාලා YouTube channel එක ඔයා ක්‍රියේට් කරනවා යාළුවනේ, ඔයාලා යට තියෙන ඔප්ෂන් එක දෙන්න. හරි යාළුවනේ, මේ විදිහට ඔයාලා සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් next කියන බටන් එකෙන් ඔයාලට ඉස්සරහට යන්න. හරි යාළුවනේ, දැන් ඔයාලා මෙතන ඔයාලට පුළුවන් නම් ඇඩ් කරගන්න ඔයාලගේ. ඔයාලා මෙතන කොටු දෙකක් තියෙන ඒ කොටු දෙකේ ඔයාලා නම් ඇඩ් කරගන්න. ඇඩ් කරලා next කියන බටන් එක ක්ලික් කරන්න. හරි යාළුවනේ, මේ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ පේජ් එකක්. හරි යාළුවනේ, මෙතෙන්ද ඔයාලට ගන්න තියෙන ඔයාලගේ year එකයි month එකයි ඔයාලගේ date එකයි දෙන්න. මේත් එක හරියට දෙන්න යාළුවනේ ඔයාලා YouTube channel එකට වගේ email එකක් ක්‍රියේට් කරනවා නම් ඔයාලා මේ ටික හරියට දෙන්න. හරි යාළුවනේ, දැන් next කරාට පස්සේ ඔයාලට මේ වගේ පේජ් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතෙන්දී ඔයාලට Gmail account දෙකක් ඒගොල්ලෝ ක්‍රියේට් කරලා දීලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ කැමති එකකට ටික් එකක් දාගෙන next කියන බටන් එක ක්ලික් කරලා ඉස්සරහට යන්න. හරි යාළුවනේ, ඊළඟට අපිට මේ විදිහේ පේජ් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතෙන්දී ඔයාලට තියෙන්නේ ඔයාලගේ Gmail එකට පාස්වර්ඩ් එක ඇඩ් කරන්න තියෙන යාළුවනේ. මෙතෙන්දී ඔයාලා හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් ඇඩ් කරගන්න. ඊට පස්සේ ඔයාලා next කියන බටන් එක ක්ලික් කරන්න. හරි යාළුවනේ, දැන් ඔයාලට ක්‍රියේට් කරගත්ත Gmail account එක මෙතනින් බලා ගන්න පුළුවන්. දැන් මෙතනත් ඔයාලා next කියන බටන් එක ක්ලික් කරන්න. හරි යාළුවනේ, දැන් ඔයාලට මේ වගේ පේජ් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතෙන්දී ඔයාලා යටම තියෙන agree කියන තැන ක්ලික් කරන්න. හරි යාළුවනේ, දැන් අපි Gmail account එක හදාගෙන ඉවරයි. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් අපි Gmail app එකට ලොග් වෙනවා මේ විදිහට. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අර කලින් වගේම ගිහිල්ලා බලන්න ඔයාලට යටම ඔයාලා ක්‍රියේට් කරපු අලුත් Gmail account එක ක්‍රියේට් වෙලා ඇති. ඒ විදිහට තමයි යාළුවනේ අලුත් Gmail account එකක් අපි ක්‍රියේට් කරගන්නේ. හරි යාළුවනේ, ඉතින් ඔය විදිහට තමයි Gmail account එකක් හරියටම ක්‍රියේට් කරගන්නේ. ඒ වගේම තමයි යාළුවනේ මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න නැතුව අනිවාර්යෙන් like කරලා share කරලා එකතු වෙන්න. අනිවාර්යෙන් bell button එක click කරන්න අමතක කරන්නත් එපා. හරි යාළුවනේ, ඔය විදිහට තමයි ඉතින් අපි account එකක් ක්‍රියේට් කරගන්නේ Gmail account එක. තව අලුත් සුපිරිම සුපිරි වීඩියෝ එකකින් අපි ආයෙ හම්බෙමු යාළුවනේ. එතකන් ගිහින් එන්නම් යාළුවනේ, ඔයාලට සුබම සුබ දවසක්.